දෙන්නටම රුපියල් 4000ට නුවරඑළිය ටවුන් එකට කිලෝමීටර් 1.5ක් දුරින් ගම්වද සුපිරිම රූම් එකක්. ඉතින් මේ ප්ලේස් එකේ ඔයාලගේ බජට් එක අනුව රුපියල් 4000, රුපියල් 6000, රුපියල් 8000 වගේ කැමති බජට් එකකට රූම් එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම මේ දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නේ රුපියල් 8000 රූම් එක මොන වගේද කියලා. රුපියල් 8000 රූම් එක ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට රුපියල් 6000 රූම් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් හරිම ලස්සන රූම් එකක් තමයි රුපියල් 6000ටත් ඔයගොල්ලන්ට මෙතන හම්බෙන්නේ. ඔයාලා මෙතන රුපියල් 6000, රුපියල් 4000, රුපියල් 8000 මොන වගේ රේට් එක රූම් එකක් ගත්තත් හොට් වෝටර් ඇටච් බාත්රූම් මෙන්න මේ විදිහට හම්බ වෙනවා හැම රූම් එකකටම. එතකොට මේ තියෙන රුපියල් 4000 රූම් එක. ඉතින් ඔයාගේ බජට් එක අනුව මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට කැමති රූම් එකක් ගන්න පුළුවන්. ඉතින් රුපියල් 4000 රූම් එකත් අංග සම්පූර්ණ විදිහට මෙන්න මේ වගේ තියෙනවා. මේ ප්ලේස් එක හරිම ලස්සන ප්ලේස් එකක්. මේක ගෙස්ට් හවුස් එකක් විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ඩයිනින් ඒරියා එකක් තියෙනවා ගයිස්. ඔයගොල්ලන්ට කෑම එහෙම ගන්න පුළුවන්. කෑම ගැන කියනවා නම් අපි මෙතනට දෙපාරක් ගියා. දෙපාරම කෑම හොඳටම තිබුණා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් කෑම ඕඩර් කරලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ ලස්සන ප්ලේස් එක තමයි ගෝල්ඩන් කිං ගෙස්ට්. මේ ප්ලේස් එක තියෙන නුවරඑළිය ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 1.5ක දුරින්. ඉතින් මෙතනට දවල්ට වගේම රෑටත් මෙන්න මේ වගේ හරිම ලස්සන විව් එකකුත් තියෙනවා වගේම මෙන්න මේ නම්බර්ස් වලට කෝල් එකක් දුන්නොත් ඔයගොල්ලන්ට මෙතන ලේසියෙන්ම බුකින් එකක් දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ලංකාවේ කොහෙ ගියත් මේ වගේ කටුකර් නැතුව හොටෙල් හොයා ගන්න ඕන නම් ට්‍රැවල් විත් ඩැඩිව දැන්ම ෆලෝ කරලා තියාගන්න. එහෙනම් see you in the next video guys. කට්ටිය සතුටින් පරිස්සමෙන් ඉන්න. Bye bye. Cheers.